අමාමෑණී බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී ධර්මස්කන්ධය මිහිඳු මාහිමිපාණන් වහන්සේ ලංකාවට දායාද කළේ පොසොන් පොහොය දිනයි. ඒ උතුම් මංගල කාරණාව සිහිපත් කරමින් ශ්‍රී ලාංකීය ප්‍රෞಢ ඉතිහාසයේ සංස්කෘතික අංග රැසක් සියසින් දැක සිත් පහන් කරන්නට දියසෙන්පුර මහා විද්‍යාලය මගින් සංවිධානය කරන පොසොන් මහා පෙරහැර 2025ක් වූ ජූනි මස 9 වන දින සවස 5ට දියසෙන්පුර නගර මධ්‍යයේ වීදි සංචාරය කෙරේ. සැදැහැවත් සිත් මුදුන්පත් කොට අසිරිමත් වූ පොසොන් පෙරහැර නැරඹීමට ඔබ සැමට බැති සිතින් ආරාධනා.